ඊළඟ විෂුවල් එලිමන්ට් එක වන්නේ ටයිපෝග්‍රැෆි. එහෙමත් නැත්නම් මුද්‍රණාක්ෂර විද්‍යාව. මුද්‍රණ ශිල්පය කියලා කියන්නේ ලිඛිත භාෂාව කියවිය හැකි. එහෙමත් නැත්නම් ප්‍රදර්ශනය වන විට සිත් ඇද ගන්නා ලෙස සැකසීමේ කලාව සහ තාක්ෂණය. මුද්‍රණාක්ෂර විද්‍යාව. එහෙමත් නැත්නම් ටයිපෝග්‍රැෆි ග්‍රැෆික් නිර්මාණයේ බහුලව භාවිතා වන අංගයක්. නිර්මාණයකින් වඩාත් ඍජුවම සහ කෙටියෙන් සංවේදනය කළ හැකි අංගය වන්නේ අක්ෂරයි. අපි දැන් තනි අක්ෂරයක් ගැන සලකා බලමු. තනි අක්ෂරයක් කියන්නේ ජ්‍යාමිතික හැඩතල සහ කාබනික හැඩතලවල එකතුවක්. මේ විදිහට හැඩතල එකතුවකින් තවත් විශාල හැඩයක් නිර්මාණය කරනවා. ඒ ආකාරයෙන් නිර්මාණය වෙන විශාල හැඩය අපි අක්ෂරයක් ලෙස හඳුනා ගන්නවා. මෙම හැඩතලවලින් නිර්මාණය වෙන අක්ෂරවලට එක එක ගුණාංග තිබිය හැකියි. අක්ෂරවල බර, සමබරතාවය, පරතරය, අක්ෂරවල ඝනකම ආදී වශයෙන් බොහෝ විශේෂාංග අපි එකතු කර ගන්නවා. මේ විශේෂාංග සමූහයක් අපි ටයිප් ෆේස් එකක් ලෙසින් හඳුන්වනවා. මෙම උදාහරණය දෙස බලන්න. මෙම අක්ෂරය නිමවා ඇත්තේ එහි කෙළවරවල් වල කුඩා රේඛාවකින් අවසාන වන පරිදි කලාත්මක ආකාරයටයි. මෙවැනි කොටසක් අපි සෙරිෆ් එකක් ලෙස හඳුන්වනවා. මෙවැනි අක්ෂර මාදිලී අපිට සෙරිෆ් ටයිප් ෆේස් එකක් ලෙස හඳුන්වන්න පුළුවන්. සෙරිෆ් එකක් නොමැති අක්ෂර වර්ග අපි සෑන්ස් සෙරිෆ් යනුවෙන් හඳුන්වනවා. ඉහතකී ටයිප් ෆේස් දෙකත් ඇතුළුව මෙවැනි ටයිප් ෆේස් ප්‍රධාන වශයෙන් 4ක් තිබෙනවා. ඒවා නම් සෙරිෆ් ටයිප් ෆේස්, සෑන්ස් සෙරිෆ් ටයිප් ෆේස්, ස්ක්‍රිප්ට් ටයිප් ෆේස් සහ ඩිස්ප්ලේ ටයිප් ෆේස් යනුවෙනි. ස්ක්‍රිප්ට් ටයිප් ෆේස් එකක් විශේෂිත වූ හැඩයක් අමුණා නැති අතර අත්තක්රු ආකාරයේ පෙනුමක් ගන්න. ඩිස්ප්ලේ ටයිප් ෆේස් එකක නිශ්චිත වශයෙන් හැඩතල ඇති අක්ෂර නැහැ. ඒ වගේම විශාල පරාසයක විවිධ මාදිලි අක්ෂර නිර්මාණය වී තිබෙනවා. සාපේක්ෂ වශයෙන් සීමා සහිත අකුරු වලට වඩා විවිධ වූ මෝස්තර මෙහි අපිට දක්නට ලැබෙනවා. ටයිප් ෆේස් එකක ලක්ෂණ අපිට තවත් කොටස් ආකාරයෙන් දක්වන්න පුළුවන්. මෙය ඇනටොමි ඔෆ් ටයිප් එහෙමත් නැතිනම් ටයිප් ෆේස් එක ව්‍යුහ විද්‍යාව ලෙස දක්වන්න පුළුවන්. ඔබට මේ පෙනෙන්නේ අක්ෂරයක ව්‍යුහය සෑදී ඇති ආකාරයයි. එය හොඳින් නිරීක්ෂණය කරන්න. එහි කොටස් හඳුනා ගන්න.